ඔය ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. හත්වලාමේ. මං ගමේ ගියපු වෙලාවේ රට යන්න හිටපු නිමාලිගේ ගෙට රිංගුවා නේද බා? නේ මේ උඹ ගමේ යන්න කලින් මට හදලා දීපු කේක් එක කාලා දවස් 7ක් උණ ගැනිලා හිටියේ මට. හරි නිමාලිගේ ගෙට මං රිංගුවාම කියමුකෝ. වැඩිම වුණොත් ඒකිගේ ඇඳේ පොරවගෙන නිදා ගනී මං. ඇයි මං උණනේ? දැන් මොනවද එවලා තියෙන්නේ? කපුරැද්දකින් රේන්දේ අල්ලපු මල් මල් අඹුඩයක්. උඹගේ අමුඩ ඉලක් කියලා දන්නේ මං විතරයි. අනේ මේ නිකන් බොරු නොකිය හිටහන්. ඒකනේ ඒ කියන්නේ නිමාලිත් ඕක දන්නවනේ. මොකද ඒක දකින්නේ නැත්තේ? උඹනේ මගේ අඹුඩේ හෝදලා හායි ගාලා වැලේ වනන්නේ. ඒක විතරක් නෙමෙයි. උඹලා නංගිත් දැක්කා. මොකද්ද? චීත්තකින්ම උඹම මහලා දීපු මගේ හිල් වෙච්ච අඹුඩේ. ආ දැන් කවුද උඹට ඔය ගෙනල්ලා දුන්නේ? බයික් එකකින් කොල්ලෙක් ඇවිල්ලා දීලා ගියා. ඔන්ලයින් එවපු එකක් කිව්වා. ඔන්ලයින් එවපු එකක්? ඔව්. මේ මට ඇත්ත කියාපන්. තෝ මං එපා කියද්දි මටත් හොරින් මොනවා හරි ඇප් එකකින් ඕඩර් කරාද? ඇත්ත කියාපන්. මගේ ඔසරියට මේ ලස්සන රේන් දැල්ලපු හැට්ටයක් ඕඩර් කරා. මොකද? ඔය පිට රට ඇප් වලින් මොකුත් ඕඩර් කරන්න එපා මෝඩියේ. දැන් උඹ හැට්ටයක් ඕඩර් කරපු එකට තියෙ අඹුඩයක් ඇවිල්ලා තියෙන්නේ. හැට්ටෙට අඹුඩයක්. ඒකත් රේන් දැල්ලපු අඹුඩයක්.